Hi guys, ඔන්න ඔයාලට සුපිරිම ස්පීකර් ඔෆර් එකක් අරන් ආවා. මේක අපි ගෙනාවේ BTS 2368ටයි BTS 2120ටයි. ඔන්න guys මේ වීඩියෝ එක ෂෙයා කරලා ෆලෝ කරලා ආවොත් ලංකාවේ අඩුම මිලට මේ ස්පීකර් දෙක ඔයගොල්ලන්ගේ කරගන්න පුළුවන්. අපි වැඩි කතා නැතුව අපි යන් ස්පීකර් දෙක ගැන කතා කරමු. ඔබ මේ දකින්නේ BTS 2368. මෙයාට අඟල් 8 වූපර් දෙකක් එනවා. මෙන්න මේ වගේ රීචාර්ජබල් මයික් දෙකක් හම්බ වෙනවා. ඊළඟට පැනල් එක ගැන කතා කරොත් පාටි බොක්ස් එකේ වොලියුම් එක අඩු වැඩි කරගන්න පුළුවන්, මයික් වොලියුම් අඩු වැඩි කරගන්න පුළුවන්. ඊළඟට පාටි බොක්ස් බේස් එක, ට්‍රිබල් එක, ගිටාර් එක ඇඩ් කරගත්තොත් ගිටාර් වොලියුම්, මයික් එකෝ එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඔබ මේ දකින්නේ හම්බෙන මයික් දෙකට වඩා අමතර මයික් දෙකක් ඇඩ් කරගන්න පුළුවන්. බේස් ගිටාර් එක පුළුවන්, පෙන් ඩ්‍රයිව් පුළුවන්. මෙයාගේ මේ වීල් තියෙනවා, මේ තල්ලු කරගන්න පුළුවන්. JBL 120 වගේ පෙනුමක් තියෙන්නේ. ආර් අකුරක් තියෙනවා ඔරිජිනල්. මං හිතනවා මේක ලංකාවේ අඩුම මිල. මේ වීඩියෝ එක ෂෙයා කරලා ෆලෝ කරලා ආවොත් 25990කට මේ වීඩියෝ එක පෙන්නලා ඔයාලට අරන් යන්න පුළුවන්. එහෙනම් ගායිස් කීයද ගාන? 25990යි. ඊළඟට ගායිස් අපි කතා කරමු BTS 2120. මේකෙත් වීල් තියෙනවා. මෙන්න මේ වගේ තල්ලු කරගන්න පුළුවන්. අඟල් 8 වූපර් දෙකක් එන්නේ. මේ වගේ රීචාර්ජබල් මයික් දෙකකුත් හම්බ වෙනවා. පැනල් එක ගැන කතා කරොත් පෙන් ඩ්‍රයිව් එක ඇඩ් කරගන්න පුළුවන්. ඊළඟට බේස් ට්‍රිබල් ගිටාර් වොලියුම් එකෝ හදන්න පුළුවන්, මයික් වොලියුම්, මයික් එකෝ, ඊළඟට ලයිට් එක RGB colour වෙනස් කරගන්න පුළුවන්. මේ දෙකේම තියෙන විශේෂත්වයක් අර NDR රාව් වගේ නෙමෙයි, සවුන්ඩ් ක්වොලිටි දෙකටම වූපර් එන හින්දා අර දෙදරන්නේ නෑ. මේවා සමහර NDR රාව් එහෙම ට්‍රැක් එකක් දැම්මම මේවා දෙදරලා මෙහෙම ඉස්සරහට එනවා. මේ පාටි බොක්ස් වල බෝඩු වල වූපර් එන්නේ ඒක නිසා කිසිම පවර්ෆුල් ට්‍රැක් එකක් DJ track එකක් දැම්මත් මේවා දෙදරලා ඉස්සරහට එන්නේ නෑ. දැන් ඔබ රාව් එකක් අරන් බලන්න, නැත්තම් NDR එකක් අරන් පවර්ෆුල් ට්‍රැක් එකක් දාන්න, මේකේ මෙහෙම ඉස්සරහට එනවා. එන්නේ නැත්තම් මගේ ෂෝරූම් එකට එන්න, මං ඒක එන හැටි ඔයගොල්ලන්ට පෙන්නන්නම්. අපේ ෂෝරූම් එකට එන්න රාව් NDR වල ඒක වෙනවා. නමුත් මේ BTS වල එහෙම නෑ. මේකේ තියෙන විශේෂත්වය වූපර් ස්පීකර් දෙදරන්නේ නෑ. කල් පැවැත්ම හොඳයි. අවුරුදු දෙකක් තුනක් ගියත් මේක රිපෙයාර් එකක් ආවොත් රිපෙයාර් කරගන්න අපෙන් පර්චේස් කරොත් පාර්ට්ස් තියෙනවා. මීයෝ කෑවත් අපිට රිපෙයාර් කරන්න පුළුවන්. අන්න ඒකයි ඩිලන් සවුන්ඩ් එකෙන් පාටි බොක්ස් එකක් ගැනීමේ ඇති වැදගත්කම. එහෙනම් ගායිස් මේ ඔෆර් එක ජූලි පළවෙනිදා ඉඳන් ජූලි 10 වෙනකන් ක්‍රියාත්මකයි. 25990න් ඔයගොල්ලන්ට මේ දෙකෙන් ඕනම එකක් මිලදී ගන්න පුළුවන්. මම මේකේ what ගාන සඳහන් කරන්නම්. මේකේ RMS what 75ක් තියෙනවා. මේකේ RMS what 65ක් තියෙනවා. එහෙනම් ගායිස් ලංකාවේ අඩුම මිල කීයද? 25990යි. මේ වීඩියෝ එක ෂෙයා කරලා ෆලෝ කරලා අපේ ෂෝරූම් එකට ඇවිල්ලා පෙන්නන්න 25990කට මිලදී ගන්න පුළුවන්. මේ මිලට ලංකාවේ කොහෙවත් මේ පාටි බොක්ස් එක දෙකෙන් එකක් මිලදී ගන්න අමාරුයි. එහෙනම් ගායිස් අපේ ෂෝරූම් එක තියෙනවා හෝමාගම CTB depot ගාව. ෂෝරූම් එකට ආවොත් මේ වීඩියෝ එක පෙන්නලා මිලදී ගන්න පුළුවන්. නැත්තම් ඔබ එතන රටක ඉන්නවා නම් ලංකාවෙන් දුර බැහැර ඉන්නවා නම් අපේ ඇකවුන්ට් එකට කෑෂ් දාලා 25990කට මේ දෙකෙන් කෝකද ඔයාට ඕනේ කියලා කියන්න ගෙදරටම ඩෙලිවරි කරගන්න පුළුවන්. හැබැයි ඇකවුන්ට් එකට කෑෂ් දාන්න ඕනේ.